සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Kitchen YouTube channel එකට. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් පීසා හැදුව වීඩියෝ දෙකේදීම කීවා පීසා සෝස් එක අපි කොහොමද ගෙදරදීම හදාගන්නේ කියන එක ගැන වීඩියෝ එකක් ඉක්මනින්ම අප්ලෝඩ් කරනවා කියලා. අන්නේ වීඩියෝ එක තමයි මම අද ඔයාලට අරන් ආවේ. ඉතින් මම කලින් කරපු පීසා වීඩියෝ දෙක බලපු නැති කවුරු හරි ඉන්නවනම් මේ වීඩියෝ එකට පහලින් මම මේ වීඩියෝ දෙකේ links දාන්නම්. එතනින් ගිහලා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අපි දැන් මුලින්ම බලමු මේ ක්‍රම දෙකෙන් පළවෙනි ක්‍රමයට කොහොමද අපි සෝස් එක හදාගන්නේ කියලා. මේකට අපිට අවශ්‍ය වෙන ප්‍රධානම අමුද්‍රව්‍ය තමයි තක්කාලි. ඉතින් මම මේ වගේ පොඩි තක්කාලි ගෙඩි 10ක් වගේ අරන් තියෙනවා. ඔයාලා ලොකු තක්කාලි අරගන්නවා නම් ගෙඩි 5ක් වගේ ප්‍රමාණවත් වෙනවා. තක්කාලි තෝරගනිද්දී හොඳට රතු පාටට තියෙන ඒ වගේම ඝනකම් පොත්තක් තියෙන ගෙඩි තෝරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම මුලින්ම කියන්න ඕනේ මම අද මේ පළවෙනි ක්‍රමයට හදන පීසා සෝස් එක හදන්නේ අපිට ටික දවසක් ෆ්‍රිජ් එකේ දාලා තියලා පාවිච්චි කරන්න පුළුවන් විදිහටත් එක්ක. ඉතින් කල් තියාගන්න හදන නිසා මම මේ සෝස් එකට වතුර පොඩ්ඩක්වත් එකතු කරන්නේ නැහැ. ඒ නිසා තක්කාලි ටිකත් කලින්ම හොඳට සෝදලා වතුර හොඳින් පිහදාලා අරගන්න. දැන් අපි මුලින්ම කරන්න ඕනේ මේ විදිහට තක්කාලි ගෙඩිය දෙකට කපලා නැට්ට පැත්තේ තියෙන මේ තද කොටස ඉවත් කරගන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් නම් අපි පීසා සෝස් එක හදන්නේ තක්කාලි ටික කලින්ම උණු වතුර එක්ක දාලා තම්බලා ඊට පස්සේ පිටපොත්ත ඉවත් කරලා තමයි අරගන්නේ. නමුත් මම මේ සෝස් එක හදන්නේ ටික දවසක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් විදිහටත් එක්ක නිසා උණු වතුරෙන් තම්බගන්නේ නැහැ. එහෙනම් අපි බලමු කොහොමද මේ සෝස් එක මම හදන්නේ කියලා. මුලින්ම මේ වගේ භාජනයක් ලිපේ තියලා තෙල් මේස හැඳි දෙකක් වගේ ප්‍රමාණයක් ඒකට දාගන්නවා. මම අරන් තියෙන ඔලිව් ඔයිල්. ඉතින් ඔයාලට කැමති තෙල් වර්ගයක් මේකට ගන්න පුළුවන්. ඒ වගේම ලොකු සුදු ලුණු බික් 5ක් 6ක් වගේ මෙන්න මේ වගේ සාමාන්‍ය කැබලි වලට කපලා මම තෙල් එකට දාගන්නවා. ගොඩක් පොඩි සුදු ලුණු බිකි නම් 8ක් 10ක් වගේ අරගන්න. ඒ වගේම ලොකු ලුණු ගෙඩියකුත් මේ විදිහට පුංචියට කොටු කපලා මම අරන් තියෙනවා. දැන් මේ ලුණු ටිකත් තෙල් එකට දාලා හොඳින් කලවම් කරලා විනාඩි 2ක් වගේ කාලයක් තෙල් එකේ පොඩ්ඩක් ලුණු ටික මැලවෙනකල් තියාගන්න ඕනේ. ඉතින් හොඳින් මතක තියාගන්න මුලින් ඉඳලම සෝස් එක හදලා ඉවර වෙනකල්ම ලිපිය ගින්දර ගොඩාක් අඩු මට්ටමේම තමයි අපි තියාගන්න ඕනේ. මේ තියෙන්නේ වියලි ඔරිගානෝ. මම දැන් මේකෙන් තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඒ වගේම මේ තියෙන්නේ වියලි බැසිල්. මේකිනුත් මම තේ හැඳි භාගයක් දාගන්නවා. මේ වියලි ඔරිගානෝ සහ වියලි බැසිල් කියන්නේ පීසා සෝස් එකට අවශ්‍ය ප්‍රධානම අමුද්‍රව්‍ය දෙකක්. ඉතින් ඔයාලට සුපර් මාකට් එකකින් වගේ මේ වගේ පොඩි ප්‍රමාණයක් තියෙන පැකට්ස් අරගන්න තියෙනවා. ඊළඟට කෑලි මිරිස් තේ හැන්දකුත් මම එකතු කරගන්නවා. දැන් මේ සේරම ටික ආයෙත් හොඳට කලවම් කරලා අපි කලින් කපාගත්තු තක්කාලි ටික මේ විදිහට මම තියාගන්නවා. ඊළඟට තක්කාලි ටික පොඩ්ඩක් මේ විදිහට මිශ්‍රණයත් එක්ක කලවම් කරලා තක්කාලි වල පොත්ත උඩ අතට හිටින විදිහට මේ වගේ අතුර ගන්න ඕනේ. දැන් පියනකින් වහලා විනාඩි 4ක් වගේ කාලයක් තක්කාලි ටික හොඳින් තැම්බෙනකල් තියන්න ඕනේ. ඉතින් විනාඩි 4කට පස්සේ මේ බලන්න තක්කාලි වල පොත්ත මේ වගේ ඇකිලුණු ස්වභාවයක් බලා ගන්න පුළුවන්. මම ඔයාලට තක්කාලි වල පොත්ත උඩ අතට හිටින්න තක්කාලි ටික තියාගන්න කිව්වේ මේ වෙලාවේ අපිට ඕනේ නම් මේ විදිහට තක්කාලි වල පොතු ටික ඉවත් කරගන්න පුළුවන්. නමුත් අපි අවසානයේට මේ සෝස් එක පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරගන්නවා. ඒ නිසා මම නම් පොතු සේරම ඉවත් කරගන්නේ නැහැ. ඔයාලේ කැමැත්තට අනුව පොතු ඉවත් කරගන්නව නම් ඉවත් කරගන්න පුළුවන්. දැන් තක්කාලි ටික මේ විදිහට හොඳින් පොඩි කරගෙන මිශ්‍රණයත් එක්ක හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊළඟට මම මේකට මිරිස් කුඩු තේ හැඳි භාගයක් දාගන්නවා. ඒ වගේම ලුණුත් ඔයාලගේ රසයට අනුව එකතු කරගන්න. දැන් ආයෙත් හොඳට කලවම් කරලා සීනි තේ හැඳි භාගයක් වගේම තක්කාලි සෝස් තේ හැඳි දෙකක් වගේ ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. දැන් අවසානයේටත් විනාඩි 2ක් වගේ කාලයක් මේ විදිහට හොඳින් කලවම් කරලා ලිප ඕෆ් කරලා සෝස් එක හොඳින් නිවෙන්න පැත්තකින් තියන්න ඕනේ.
දැන් සෝස් එක හොඳින් නිවුනට පස්සේ මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකකට දාලා තප්පර 10ක් වගේ කාලයක් විතර බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් මේ වෙලාවේ ඕනිවට වඩා බ්ලෙන්ඩ් කරන්න යන්න එපා. මේ විදිහට බ්ලෙන්ඩ් එක නතර කර තප්පර 10ක් වගේ කාලයක් බ්ලෙන්ඩ් කරගත්තොත් හොඳටම ප්‍රමාණවත්. දැන් මේ බලන්න අපි පළවෙනි ක්‍රමයට හදන සෝස් එක හදලා ඉවරයි. ඇත්තටම මේක අපි කඩෙන් ගන්න පීසා සෝස් එකටත් වඩා ගොඩක් හොඳට රසට තියෙනවා. දැන් අපිට මේ වගේ වීදුරු බෝතලයක් අරගෙන ඒකට සෝස් එක දාලා ෆ්‍රිජ් එකේ දාලා තියලා සතියක් වුණත් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි මේ ගන්න වීදුරු බෝතලය හොඳ නටන උණු වතුර එක්ක දාලා හොඳින් තම්බගෙන වතුර ටිකත් හොඳින් පිහලා ඉවත් කරලා අරගන්න. සෝස් එක ෆ්‍රිජ් එකේ දාලා අපි පාවිච්චියට ගනිද්දී උකු වැඩි ගතියක් තිබුණොත් එහෙම වතුර ටිකක් දාලා දියාරු කරගන්න. ඉතින් දැන් අපි බලමු දෙවෙනි ක්‍රමයට හදන සෝස් එක අපි හදාගන්නේ කොහොමද කියලා. මේ ක්‍රමය නම් ගොඩක් ලේසි. අපිට හිතුණු ගමන් විනාඩියෙන් 2කින් වුණත් මේක අපිට හදාගන්න පුළුවන්. මුලින්ම මම මේ වගේ පොඩි භාජනයක් අරගෙන තක්කාලි සෝස් කෝප කාලක් ඒකට දාගන්නවා. දැන් තක්කාලි සෝස් එකට කෑලි මිරිස් තේ හැඳි භාගයක් වගේම අපේ රසයට අනුව ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම ඔරිගානෝ තේ හැඳි කාලයි වියලි බැසිල් තේ හැඳි කාලකුත් එකතු කරගන්නවා. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේම මේ වගේ චූටියට චොප් කරගත්ත සුදු ලුණු බික් 2-3ක් වගේ ප්‍රමාණයක් දාගන්නවා. දැන් මේ සේරම ටික හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනේ. අවසානයේ සෝස් එක පොඩ්ඩක් දියාරු කරගන්න ඕනේ නිසා ඔලිව් තෙල් මේස හැන්දක් වගේ ප්‍රමාණයක් මම දාගන්නවා. මේකට අපිට තිය කරගත්ත බටර් ටිකක් උනත් දාගන්න පුළුවන්. ඉතින් සෝස් එක අපිට උකු වැඩි කියලා දැනුනොත් මේ දේවල් නැතුව වතුර චුට්ටක් උනත් දාලා අපිට දියාරු කරගන්න පුළුවන්. දැන් අපි දෙවෙනි ක්‍රමයට සෝස් එක හදාගෙන ඉවරයි. ඇත්තටම විනාඩි 2-3ක්වත් යන්නේ නැහැ අපිට මේ ක්‍රමයට සෝස් එක හදාගන්න. ඉතින් මේ ක්‍රමය අපිට ගොඩක් වැදගත් වෙන්නේ පිසා සෝස් එකක් නැති වෙලාවට අපිට ගෙදරදී හදිසියෙන් පිසා එකක් ගන්න ආස හිතුනොත් එහෙම නැත්නම් කවුරු හරි ගෙදරට ආපු වෙලාවට වගේ හදිසියෙන් පිසා එකක් හදන්න ඕනේ වුණ වෙලාවට මේ විදිහට හදාගන්න හරිම ලේසියි. ඇත්තටම මේ සෝස් දෙකම හරිම රසයි. අපි කඩෙන් ගේන පිසා සෝස් එකටත් වඩා ගොඩක් හොඳ රසයක් තියෙනවා. ඉතින් ඔයාලත් ගෙදර පිසා එකක් හදන වෙලාවට අනිවාර්යයෙන්ම මේ සෝස් දෙක try කරලා බලන්න. ඉතින් ඔයාලද මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම තවත් යාළුවන් බලන්න ෂෙයා කරන්න. මේ වගේ වෙනස්ම විදිහේ රසවත් වීඩියෝස් බලන්න channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.